නවීනතම පරිගණකා උපාංග විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට MD Computers අපිට කතා කරන්න. ශ්‍රී ලංකාව හා ඉන්දියාව අතර පැවති තරඟ තුනකින් සමන්විත T20 තරඟාවලිය 3-0 ලෙස ජය ගැනීමට ඉන්දියානු කණ්ඩායම සමත් වුණා. එහිදී පළමු තරඟය හා අවසන් තරඟය යන තරඟ දෙකම ජය ගැනීමට ශ්‍රී ලංකා කණ්ඩායමට අවස්ථාවක් තිබුණද මැද පෙළපිතිකරණයේ අසාර්ථකත්වය හේතුවෙන් ශ්‍රී ලංකා කණ්ඩායමට පරාජයට පත්වීමට සිදු වුණා. එමෙන්ම ප්‍රේක්ෂකයන්ගේ දැඩි විවේචනවලට ලක්වීමටද ශ්‍රී ලංකා කණ්ඩායමේ ක්‍රීඩකින් හට සිදු වුණා. ශ්‍රී ලංකා කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකාරීත්වය චමරි අතපත්තුට දිය යුතුයයි ඉන්දියානු නායිකාව ඉන්දියාවේ පැවති මාධ්‍ය සාකච්ඡාවක පැවසූ බවද ඉන්දියානු සමාජ මාධ්‍ය ජාලා තුල සැරිසරමින් තිබුණා. එහිදී ඇය වැඩිදුරටත් පවසා තිබුණේ ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායමේ මෙන් නවකයින් හට අවස්ථාව ලබා දීමට දැන් කාලය එළඹී ඇති බවයි. නවීනතම පරිගණකා උපාංග විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට MD Computers අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's number one computer solution.